ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ ටිප්ස් ටෙල් YouTube channel එකත් එක්ක සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සුවදනාම අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත් වැදගත් වෙන මාතෘකාවක් තමයි ඕගොල්ලෝ ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි චෙක් පුළුවන් නම් අපිට VTA NAITA SLITHM වගේ එක්සෑම් වල එන ප්‍රශ්න පිළිබඳව පොඩ්ඩක් සාකච්ඡා කරන්න කියලා ගොඩක් දෙනෙක් මට කෝල් කරලා මෙසේජ් කරලා අහනවා ඒ නිසා මම කල්පනා කරුවා ඕගොල්ලන්ට ඒ ප්‍රශ්න වලට උත්තර ලබා දෙන්න කියලා වීඩියෝ පටන් ගන්නම කියන කාරණයක් තමයි මේ වීඩියෝ එක හරහා මම ඕගොල්ලන්ට ආදර්ශ ප්‍රශ්න විතරයි අරන් ඉලා තියෙන්නේ මේ වීඩියෝ එක බලලා මේකේ තියෙන උත්තර කටපාඩම් කරන් ගිහිල්ලා ලියන්න එපා එක්සෑම් එක දීලා ආවට පස්සේ මට ආපහු මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ බයින්න එපා මේ ප්‍රශ්න මේ ආවේ කියලා වීඩියෝ පටන් ගන්නම කියන්නේ මේක තනිකරම ආදර්ශ ප්‍රශ්න පත්‍රයක් විතරයි වීඩියෝ එකේ අවසානයේ මම දාලා තියෙනවා ඒ ප්‍රශ්න සියල්ලන්ටම උත්තර හරියනම් මේ වීඩියෝ එක බලන්න සහ දැනුම ලබා ගන්න. ඔයාගේ නම මොකක්ද? නෙත්මා. මේ ආයතනේ නම කිව්වොත්? ITEC එක. මේ ආයතනේ හොඳයිද? ඔව් හොඳයි. දැන් ඔයාලා මේ වෙදි මොනවද හදලා තියෙන්නේ පේස්ට්‍රි බේකරි විදියට ගත්තොත්? බ්‍රෙඩ් ජාති හදලා තියෙනවා, පේස්ට්‍රි ජාති, ඒ කියන්නේ ඔක්කොම වගේ හදලා තියෙනවා. අද තියෙන එක්සෑම් එක. දැන් කවදා හරි හොටෙල් එකකට යන්න ඕන වුණොත්, ඒ කියන්නේ පැට්‍රිකල් දෙන්න ඕන වුණොත් ඔයගලන්ට පුළුවන්ද ඒ හැමදේම දෙන්න? පුළුවන්. මේකේ ඉන්න ලෙක්චර්ස්ලා ගැන මොනවද කියන්න තියෙන්නේ? හැමෝම හොඳයි, හොඳට කියලා දෙනවා, තේරෙන විදියට හොඳට උගන්වනවා. සාමාන්‍ය පෙළ ඉවරකපු නම් කෙනෙක්ට මල කෙනෙක්ට මොනවද දෙන්න තියෙන උපදෙස් මේ දෙන්න සම්බන්ධයෙන්? මේක හොඳයි. ඔයාලට ඉස්සරහට යන්න හොඳ සර්ටිෆිකේට් එකක්, ඒ කියන්නේ අපිට පුරුදු වෙන්න හැම ප්‍රැක්ටිකල් එකක්ම හොඳට කියලා දෙනවා. එතකොට ඉස්සරහට යන්න ලේසි. ඉතින් මේකට සම්බන්ධ වෙන්න කියලා තමයි කියන්නේ. හරි ගොඩක් ස්තුතියි.